අයබෝවන් ඔබ සැමෝටම remove.bg කියන ටූල් එකක් පාවිච්චි කරලා අපි ඇවිල්ලා අපේ ගන්න ෆොටෝස් වල බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන කියන ගිය වතාව අපි බැලුවා. මේ වතාවත් ඇවිල්ලා පොඩ්ඩක් ඇඩ්වාන්ස් ටූල් එකක් ගැන මම කතා කරන්න යනවා. දැන් සාමාන්‍යයෙන් ඇවිල්ලා ඔයාලට අවශ්‍ය වෙන ෆොටෝස් ටික WooCommerce වෙබ්සයිට් එක වෙන්න පුළුවන්, නැත්නම් සෝෂල් මීඩියා channels වලට වෙන්න පුළුවන්. ඒක කරගන්න, සල්ලි ටික ඉතුරු කරගන්න, හා ඩිසයින් එක quickly කරගන්න තව සිස්ටම් එකක්. බලමු ගිහිල්ලා මොකක්ද මේ කියලා. designify.com කියන වෙබ්සයිට් එක තමයි දැන් මම කතා කරන්න යන්නේ. මෙතන අප්ලෝඩ් ඉමේජ් එක බටන් එක ක්ලික් කරලා ඔයාලගේ ඉමේජ් එක අප්ලෝඩ් කරන්න. ටඩා. ඉමේජ් එක අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වෙනවත් එක්කම ඩිසයින්ස් ටික ජෙනරේට් වෙනවා එතන. ඩිසයින් ටික ජෙනරේට් වෙනකොටම බලන්න එයා ඇවිල්ලා අපේ ඉමේජ් එකට හරියන බෑග්ග්‍රවුන්ඩ් එක එයා dynamically හදාගෙන අපිට දෙනවා. e-commerce වෙබ්සයිට් එකට වෙනම ඩිසයින්ස් තියෙනවා. ඔටෝමේටිව් කියලා තව ඔප්ෂන් එකකුත් තියෙනවා. දැන් හිතමු අපිට මේ ඉමේජ් එකේ මේ ඩිසයින් එක හරියනවා කියලා. ඔන්න මේ ලස්සන ඉමේජස් ටිකක් ඇවිල්ලා තියෙනවා. අතත් එක්ක මේ වගේ ඇවිල්ලා ඩෙෆිනිට්ලි මෙහෙම ප්ලේස් එක තියලා අපි කරපු දේවල් උනත් ඇවිල්ලා කරන්න පුළුවන්. සෝ මේ වගේ ලස්සන ඩිසයින්ස් ටික ඔයාලට අවශ්‍ය වෙන පරිදි මේ ඩිසයින්ස් ටික all designs කියලා දැනට ගිහිල්ලා බලන්න පුළුවන්. අතරම මෙතන sale කියලා වැටිලා තියෙන කැවිල ඔයාලට edit කරගන්න ඕන නම් මෙතන edit button එකට ගිහිල්ලා click කරගන්න පුළුවන්. හරිද? මෙන්න බලන්න මේ sale කියන tab එක delete remove කරලා තව මොනවා හරි tab එකක් ඔයාලට දාන්න පුළුවන්. මෙතන මේ බලන්න delete change ඒ දෙකම තියෙනවා. shadow එකක් අවශ්‍ය නම් shadow එක කොයි පැත්තටද දාන්න, මේක increase කරන්න decrease කරන්න එහෙම පුළුවන්. ස්ටයිල් එකක් මේ බලන්න, මේ ස්ටයිල් එක කොහොමද මාරු වෙන්නේ කියලා බලන්න. එයාලගේ ස්ටයිල් එක අපිට අවශ්‍ය වෙන පරිදි ස්ටයිල් එක මාරු කරන්න. ඊට පස්සේ අපි පික්සලේට් එක මේක මාරු කරනවා නම් ෂේප් එක මාරු කරගන්න පුළුවන්. හොඳ එඩිටර් එකක් ගිහිල්ලා පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න කොහොමද මේ වැඩ ටික කරන්න කියලා. හරිද? අන්තිමට ඔයාලට ඇවිල්ලා මේක කොපි එක සේව් කරනවා නම් මෙතන සේව් කොපි එක සේව් කරන්න නමක් දීලා ඔයාලට කරගන්න පුළුවන්. මම මෙතන ඩිස්කාඩ් කරලා දානම් මේක ඩවුන්ලෝඩ් කරන්න තියෙන ඔයාලගේ කම්පියුටර් එකට. ලව්ලි නේද? මේ ඔප්ෂන් එක ඇරෙන්න තව දෙයක් තියෙනවා මෙතන. මේක තමයි ඉන්ටරෙස්ටිං ඔප්ෂන් එක. දැන් බලන්න මම ඇවිල්ලා මගේ ෆොටෝ එක අප්ලෝඩ් කරා. හැන්ඩ්සම් නේද මම? ඕකේ. මම මගේ ෆොටෝ එක අප්ලෝඩ් කරාම මේ ඩිසයින් එක ඇවිල්ලා ඩයිනමිකලි ප්‍රොෆයිල් පික්චර්ස් ක්‍රියේටිව් ඊට පස්සේ ඇවිල්ලා මාකටිං කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ෆැෂන් කියලා එකක් තියෙනවා. බලන්න කලින් දාපු පැලට්ස් වල ඇවිල්ලා එහෙම දේවල් තිබුණේ නැහැ. ප්‍රොඩක්ට් එක දානකොට e-commerce එකයි ඔටෝමේටිව් කියලා දෙකක් තිබුණේ. දැන් අපිට බලන්න අපි ෆොටෝස් ටික ඇවිල්ලා අපිට ඕන කරන විදිහට එයා ඇවිල්ලා අපි දාන ෆොටෝස් විදිහට මෙයා ඇවිල්ලා ගන්නවා. ඩිසයින් එක. දැන් ෆැෂන් මැගසින් එකක මම ඉන්නවා වගේම ඇවිල්ලා ගන්න පුළුවන්. ඔයාලගේ මොනවා හරි මාකටිං කරන ටූල් එකක්, ඔයාලගේ මොනවා හරි මාකටිං කරන ප්‍රොජෙක්ට් එකක් ඇවිල්ලා මේ විදිහටත් හදා ගන්න පුළුවන්. ඉන්ටරෙස්ටිං ටූල් එකක් නේද? එහෙමනම් go and play with this tool. මේ tool එකත් එක්ක හොඳටම play කරලා බලන්න. ඔයාලට හරියන designs ටික හදාගෙන download කරගෙන time එකයි cash එකයි definitely save කරගෙන තව මොනවා හරි වැඩක් කරන්න පුළුවන් ඒ වෙලාවේ. Good luck to you all. ඔබ සැමෝටම ජය වේවා. මේ විදිහට තව මොනවා හරි videos ඔයාලට අවශ්‍ය නම් definitely comment එකක් දාන්න. We will do that. Bye bye. Take care of yourself.